මම කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද අපි 5 gig එකක් social media වල share කරලා ඉවරලා අපේ first order එක ගන්න තැනට වැඩ කරන්න කියලා. මම මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ කොහොමද අපි buyer request පාවිච්චි කරලා අපේ පළවෙනි order එක ගන්න කියලා. buyer request කියන එක ගැන මම මීට කලින් මගේ වීඩියෝ එකකදී පැහැදිලි කරා. මම නැවතත් ඔයාලට buyer request කියන දේ ගැන පැහැදිලි කරනවා නම් buyer request කියන්නේ client කෙනෙක් 5 එකට ඇවිල්ලා direct order එකක් buy කරන්න නැතුව එයාට කරගන්න අවශ්‍ය දේ 5 එකට post request කියන option එක පාවිච්චි කරලා 5 එකේ post කරලා ඒකට එන offers වලින් එක offer එකක් තෝරගෙන සිදු කරගන්න වැඩක්. ඉතින් ඔය අලුත් seller කෙනෙක් විදියට 5 එකට join වුණාට පස්සේ ඔයාගේ මුල්ම order එක ගන්න buyer request කියන්නේ හොඳ chance එකක්. ඔයාලට පුළුවන් ඔයාගේ Fiverr dashboard එකේ තියෙන මෙන්න මේ more කියන button එක උඩ click කරලා මෙතන තියෙන මේ buyer request කියන තැනට යන්න. අපි දැන් ඉන්නේ buyer request page එකේ. මම කාලයක් 5 එකේ එක දිගට වැඩ කරගෙන ආපු නිසා මම ගිය ගමන් මට buyer request 1000ක් 2000ක් අතර ප්‍රමාණයක් පෙන්නනවා. ඒත් ඔයා 5 එකට අලුත් seller කෙනෙක් නිසා සමහර විට ඔයා ගිය ගමන් ඔයාට මේ buyer request පෙන්වන්න නැතු වෙන්න පුළුවන්. මේ buyer request ඔයාට පෙන්වන්න ගන්නේ දවල් 10ත් එකත් අතර කාලය ඇතුළත. ඒ කාලය ඇතුළත ඔයාට පුළුවන් මේ buyer request කියන page එකට ඇවිල්ලා buyer request page එක refresh කර කර ඉන්න. ඒ refresh කර කර ඉන්න අතරතුර ඔයාගේ gig වලට අදාළව ඔයාට මොකක් හරි මෙතන request එකක් පේනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ buyer request එකක් යවන්න. buyer request ඔයාට පෙන්වන්නේ ඔයා gig එකට දාන gig tags වලට අදාළව. ඔයාට buyer request එකක් ලැබුණාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට send offer කියන තැනට ගිහිල්ලා ඔයාගේ ඒ buyer request එකට අදාළව තියෙන gig එක උඩ click කරලා ඉවර වෙලා මෙතනින් ඔයා සලසන සේවය ගැන පොඩි හැඳින්වීමක් කරලා ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා ඒ සේවය යාට ලබා දෙන්න බලාපොරොත්තු වෙන මුදල ටයිප් කරන්න. මුදල ටයිප් කරගත්තට පස්සේ delivery time කියන එකට ඔයාට පුළුවන් ඔයා මේ order එක buyer-ට deliver කරන්න කොච්චර කාලෙකින්ද කියලා දැනුවත් කරන්න. ඒකත් මේ විදිහට select කරගත්තට පස්සේ ඔයාට තියෙන්නේ ඔයා ලබා දෙන revisions ගාන තෝරගන්න. revisions ගාන තෝරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ submit offer කියන button එක උඩ click කරාට පස්සේ buyer-ට මෙන්න මේ offer එක යනවා. ඊට පස්සේ එයාට ලැබිලා තියෙන offers වලින් හොඳම offer එක තෝරලා ඉවර වෙලා එයාට බයගේ වැඩේ එහෙමත් නැත්නම් බයගේ ප්‍රොජෙක්ට් එක ඕඩර් එක බාර දෙනවා. මේකත් ඔයාගේ පළවෙනි ඕඩර් එක ගන්න හොඳ ට්‍රික් එකක්. ඔයාට දැනුමක් නැත්නම් මෙන්න මේ buyer request එකක් ලියන්න ඔයාට පුළුවන් සුපුරුදු පරිදි මගේ මේ course එක තියෙන folder එකට ගිහිල්ලා ඒකේ තියෙන template එකක් use කරලා ඉවර වෙලා මෙන්න මේ buyer request එක යවන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු අපිට ආපු ඕඩර් එකක් අපි කොහොමද බයර්ට deliver කරන්න කියලා.